Hello everyone, I'm going to point out to you 4 words that you know very well. See, if you have thought of these words before, මම ඔයගොල්ලන්ට වචන 4ක් අද පෙන්නලා දෙන්න යනවා. බලන්න ඔයගොල්ලෝ මේ වචන 4 ගැන මේ විදිහට කලින් හිතලා තියනවාද කියලා. Here we go. The first one is friend. Second one is boyfriend. Third one is girlfriend. Fourth one is family. Now you can see the first 3 words end with END. Let's underline them. Let's have a look. Friend, end. Boyfriend, end. Girlfriend, end. We can't stay with those people forever. බලන්න friend කියන වචනේ අවසාන වෙන්නේ end. අවසානයේ කියන අර්ථයෙන්. boyfriend කියන වචනේ අවසාන වෙන්නේ end කියන වචනේ. girlfriend කියන වචනේ අවසාන වෙන්නේ end කියන එකත් සමග. ඒ කියන්නේ අපිට මේගොල්ලොත් එක්ක හැමදාම ඉන්න පුළුවන්ද? බෑ. ඇත්තටම වචනේ වුණත් ඒ අර්ථය ගැබ් වෙලා තියෙනවා. Many friends only stay with us if there are benefits. ගොඩක් යාළුවෝ අපිත් එක්ක ඉන්නේ වාසියක් තියෙනවා නම් විතරයි. Boyfriend and girlfriend should get married. If not, they have to separate. Girlfriend to boyfriend to විවාහ වෙන්න වෙනවා. එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? ඒගොල්ලන්ට වෙන් වෙන්න වෙනවා. එහෙම නැත්නම් හැමදාම ජීවත් වෙන්න බෑනේ ඒගොල්ලන්ට. එකට ඉන්න බෑ. විවාහ වෙන්න සිද්ධ වෙනවා. විවාහ වුණොත් එකට ඉන්න පුළුවන්. Maybe they can find others. සමහර විට affair එක තියෙන වෙලාවෙත් ඒගොල්ලෝ වෙන අය හොයාගන්න පුළුවන්. ඒක විශ්වාස කරන්න බෑ අපිට. But the word family ends with ILY. ILY we can describe as I love you. Family love is forever. ඒ වුණත් බලන්න මේ family කියන වචනේ අවසාන වෙන්නේ ILY වල. ILY අපිට පුළුවන් විස්තර කරන්න I love you. අවුලේ ආදරය හැමදාම අම්මයි පුතයි තාත්තයි එකට ඉන්නකොට බලන්න ඒගොල්ලන්ගේ තියෙන බැඳීම. නමුත් girlfriend කෙනෙක් boyfriend කෙනෙක් ගැන හිතද්දී ඕගොල්ලන්ට පුළුවන් ද හැමදාම මේගොල්ලෝ අපිත් එක්ක එකට ඉඳී කියලා හිතන්න. එහෙම හිතන්න බෑ. නමුත් අම්මයි පුතයි තාත්තයි කියන්නේ ලොකු බැඳීමක් විතර. So don't ruin your life for those who don't have your family. ඒ නිසා ඕගොල්ලන්ගේ පවුලේ නැති අය ගැන කාලය ශ්‍රමය ධනය වියදම් කරලා ජීවිතේ විනාශ කරගන්න එපා. Finally remember, we really have good friends who stay with us forever. අවසානයේ මතක තියාගන්න අපිත් එක්ක හැමදාම ඉන්න හොඳ යාළුවොත් ඉන්නවා. හැබැයි ඒගොල්ලෝ අපිට දවසින් දෙකෙන් අඳුර ගන්න බෑ. කොහොම නමුත් මතක තියාගන්න ඔයගොල්ලන්ගේ පවුලේ අම්මා තාත්තා දරුවෝ අමතක කරලා වැඩක් නැති අය වෙනුවෙන් ජීවිතේ විනාශ කරගන්න එපා. Subscribe for more.